සුබ දවසක් කියලා අදත් අපේ SL Tech Master YouTube channel එකට ආයිබෝවන් කියලා පිළිගන්නවා. අද අපි unbox කරන්න යන්නේ මේ Google Home කියන smart device එක. Assistant එහෙම නැත්නම් smart home කියන්නේ අපිට ඕන දෙයක් අපේ කටින් කියලා එහෙම නැත්නම් voice එකෙන් control කරන්න පුළුවන් කියන එක. මේ සඳහා අපිට විවිධ වර්ගයේ devices බලා ගන්න පුළුවන්. Amazon Alexa, Apple HomePod, Google Home, Microsoft Cortana වගේ voice assistant අපිට දක්වන්න පුළුවන්. ඒ වගේම අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට ගෙනල්ලා තියෙන්නේ මේ Google Home කියන smart device එක. මේක ලංකාවේ මුදලින් රුපියල් 10000ත් 15000ත් අතර වෙනවා. ඒ වගේම එහෙනම් අපි වැඩි කතා නැතුව device එක unbox කරලා බලමු. අපිට මුලින්ම device එකේ box එක බලා ගන්න පුළුවන් වෙන්නේ මෙහෙමයි. අපිට Google Home එකේ රූපයක් සහ මේකේ කරන්න පුළුවන් workouts එකක් දීලා තියෙනවා. ඒ වගේමයි box එක remove කරාට පස්සේ අපිට තවත් box එකක් බලා ගන්න පුළුවන්. ඒක ඇතුලේ තමයි අපේ device එක තියෙන්නේ. අපි දැන් මේක පැත්තකින් තියමු. ඒ වගේම මේකට power දෙන්න අවශ්‍ය අපිට power adapter එකක් දීලා තියෙනවා. මේක micro USB වත් type C වත් නෙමෙයි ඉන්නේ. ඒ වගේම මේක setup කරන්න අවශ්‍ය paperwork එක අපිට දීලා තියෙනවා. මේ සමගම අපිට warranty card එක ඇතුළු මේකෙන් පුළුවන් කරන්න පුළුවන්. ඒ වගේම අපිට අපේ device එකේ microphone mute button එක, LED indicator එක සහ Google Home logo එක මෙහෙම බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේ part එක වෙන් කරන්න පුළුවන්. මේක connect වෙලා තියෙන powerful magnet එකකින්. ඊට පස්සේ අපිට අපේ high quality speaker system එක බලා ගන්න පුළුවන්. මේකේ හොඳ loud ගතියක් සහ bass ගතියක් අපිට දකින්න පුළුවන්. ඒ වගේම පිටිපස්සේ අපිට micro USB port එකකුත් දීලා තියෙනවා. ඒ වගේම අපිට මේ device එක setup කරගන්න අවශ්‍ය වෙනවා Google Home app එක ඔයාගේ phone එකට. මේක අපිට ඕනම phone එකට App Store සහ Play Store වෙතින් ලබා ගන්න පුළුවන්. මේක setup කරගන්න විදිහ හරිම ලේසි. ඒක නිසා මම අද වීඩියෝ එකකින් ඔයාලට ගියේ නැහැ. එහෙනම් අපි මේකේ වැඩ ටිකක් බලමු. Google, what is the time now? It's 6:15 a.m. Hey Google, set the timer for 10 minutes. Second timer for 10 minutes. And we're starting now. Hey Google, what is the sound of lion? Here's a lion. Hey Google, what is the population of Sri Lanka? In 2018, the population of Sri Lanka was 21,670,000. Hey Google, can you beatbox? I've been waiting for you to ask. Hey Google, who is Michael Jackson? According to Wikipedia, Michael Joseph Jackson was an American singer, songwriter, and dancer. Dubbed the King of Pop, he is regarded as one of the most significant... Okay Google, what is the COVID-19 situation in Sri Lanka? According to Wikipedia, as of the 7th of October, 4,252 total confirmed cases of coronavirus disease have been reported in Sri... Okay Google, make the volume 8. ඒ වගේම මේ device එකට අපිට smart bulb, smart plug, smart switch වගේ link කරලා මේ ඕනම දෙයක් වගේ voice එකෙන් control කරන්න පුළුවන්. හරි, අපි ඒකට example එකකුත් බලමු. Turn off the light. Hey Google, turn on the light. Hey Google, make the light red color. Turn the light blue color. Hey Google, turn off the light.
brightness of the bulb 10%. අපිට මේ Spotify කියන music service එක link කළාට පස්සේ ඔයාට ඕනම සින්දුවක් ඔයාගේ voice එකෙන් කියලා play කරන්න පුළුවන්. ඒත් මේ සේවාව අපිට ලංකාවේ බලා ගන්න කමක් නැහැ. හැබැයි ඔයාට VPN use කරලා මේ service එක install කරන්න පුළුවන්. අපිට මේ device එකේ mini version එකකුත් බලා ගන්න පුළුවන් Google Home Mini කියලා. ඒත් මම නම් recommend කරන්නේ ඔයා home version එකට යන එක ගොඩක් හොඳයි කියලා. මොකද sound quality එක එහෙම Google Home version එකේ ගොඩක් හොඳයි. ඒ වගේම අපිට Bluetooth සින්දු play කරන්න පුළුවන් Google Home device එකේ. ඒක mini version එකේ අපිට බලා ගන්න කමක් නැහැ. මොකද අවසාන වශයෙන් ඔයා ස්ටුඩන්ට් කෙනෙක් නම් නැත්නම් ඔයා ගොඩක් කාර්යබහුල ජීවිතයක් ගත කෙනෙක් නම් ඔයාට මේ device එක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන මම හිතනවා ඔයා හොඳ experience එකක් ලබා ගන්නද කියලා. එහෙනම් මතක ඇතුව ඔයාගේ experiences නුත් මේ පල්ලෙහා comment section එකේ දාන්න. මතක ඇතුව අපේ channel එක subscribe කරලා ඔය bell icon එක click කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හමුවෙමු. මේ SL Tech Master